බොරෙල් රේමන්ඩ් මල්ශාලාවේ තැන්පත් කර ඇති ආර් සම්බන්ධන් මහතාගේ දේහයට අවසන් ගෞරව දැක්වීම සඳහා විශාල පිරිසක් බෙවන විටත් පැමිණෙමින් සිටිනවා. සම්බන්ධන් මහතාගේ දේහය රේමන්ඩ් මල්ශාලාවේ සිට අද පස්වරු එකට පාර්ලිමේන්තු සංකීර්ණය වෙත රැගෙනීමට නියමිතයි. පස්වරු දෙකේ සිට හතර දක්වා දේහය පාර්ලිමේන්තු පරිශ්‍රයේ ඉදිරිපස ආලින්දේ පිහිටි උත්සවශාලාවේ තැන්පත් කිරීමට නියමිතව තිබෙනවා. දේහයට අවසන් ගෞරව දැක්වීම සඳහා එක්වන්නැයි පාර්ලිමේන්තු මහලිකම්වරිය මන්ත්‍රීවරුන්ගෙන් සහ පාර්ලිමේන්තු කාර්ය මණ්ඩලින් ඉල්ලා සිටියා. බ්‍රහස්පතින්දා දිනේදී දේහය ත්‍රිකුණාමලේ බලා රැගෙන යාමට නියමිතයි. දේහය පිළිබඳ අවසන් කටයුතු ලබන ඉරිදා ත්‍රිකුණාමලේදී සිදු කිරීමට නියමිතව තිබෙනවා. හැම අවස්ථාවෙන් ඉවසිල්ලෙන් කටයුතු කරපු පුද්ගලෙක් ලෙස තමයි මම බලන්නේ. අපටත් ඒකෙන් ඉගෙන ගන්න හුඟක් දේවල් තියෙනවා විතරක් නෙමෙයි, ශ්‍රී ලංකා අනන්‍යතාවය රකින්න වැඩ කරපු දේශපාලකයෙක් ලෙස තමයි අපි මේ අවස්ථාවේ මතක් කරන්නේ. අපේ රටේ ජනතාව අතර එකමුතුකම ඇති කිරීම සඳහා පාලමක් බවට එතුමා පත් වුණා. කවදාක්වත් ජාතිවාදී ආගම්වාදී මතවල එතුමා නියලුනේ නැහැ. ඉතින් එතුමාගේ වියෝය සියලු දෙනාටම දැනෙන හැඟෙන වියෝවයක් බවට පත් වෙනවා. අපේ රටේ ද්‍රවිඩ ජනතාවගේ අසහාය නායකයෙක් විදිහට එතුමා කරපු සේවය අපි සමස්තයක් වශයෙන් අගය කරන. කවදාවත් ජාතිවාදී ස්වරූපයකින් නොමැතිව මේ රටේ ජනවාර්ගික මේ ප්‍රශ්නය විසඳීම සඳහා හදවතින්ම කැපවුණු දේශපාලකයෙක් හැටියටයි මම දකින්නේ. මෙතර පාර්ලිමේන්තු මන්ත්‍රී ආර් සම්බන්ධන් මහතාගේ අභාවයෙන් පුරප්පාඩු වූ මන්ත්‍රී දුරේ සඳහා කදිර වේලු සන්මුගම් කුහදාසන් මහතා තෝරාපත් කරගෙන තිබෙනවා. ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවට හා පාර්ලිමේන්තු මැතිවරණ පනතට අනුව මෙම පත්කිරීම සිදු කළ බවයි මැතිවරණ කොමිෂන් සභාව නිවේදනය කරන්නේ.